හදවතින් උතුරා හැලෙන තරම් වන ආදරය හඳුනා ගැනීම සහ අවබෝධ කර ගැනීම ජීවිතයයි ගීතයයි සහෘදයාමි කවි අහන කවි ගයන ගී අහන සහෘදයාමයි මේ තරුෂි මේ අපි කවිය ගැන ටිකක් වැඩිපුර කතා කරා දුව කියලා හිතෙනවා. හැබැයි කවි අතරේ ඉන්න මිනිස්සු බොහොම සොඳුරු අය නිසා අපි තව ටිකක් කවි සහ ගී අතරේ කතාව ඉස්සරහට අරගෙන යමුද? කවි ගැන ගීත ගැන කොතරම් කතා කළත් එපා වෙන්නේ නැහැනේ. හරියට අර අලි බැලිල්ලයි බලි බැලිල්ලයි ගැන කතා වෙනවා වගේ. එපා වෙන්නේ නැහැ වගේ. හැබැයි අලි බලි වගේ නෙමෙයි කවි. කොහොමද මේ කවියෙහි යොදාගනු ලබන විරිත, ඒ වගේම ලයමානය, රිද්මය, එලිසමය, අනුප්‍රාසය මේ වගේ කවියට තියෙනවා ශබ්දමය මාධුර්ය වඩවන අංග. අපි ඒවට කියනවා ශබ්දාලංකාර කියලා. මොකද කවි පොත්වල එහෙම තමයි ඕවා ලියලා තියෙන්නේ. පැරණි විග්‍රහයන් වලට අනුව ඔය අනුප්‍රාස, යමක, වක්‍රෝක්ති, භාෂා, චිත්‍ර, ශෛලශ කියන මේ හයවැදෑරුම් අංග ශබ්ද වශයෙන් හඳුන්වලා මේ කවිය ගැන විග්‍රහ කරන අය එක එක දේවල් ලියලා තියෙනවා. මේක ටිකක් සරල බවින් එහාට කියපු බරසාර කතාවක් වෙන නිසා මම ඒ උපුටණය ඉස්සරහට අරගෙන යන්නේ නැහැ. නමුත් මේ කවි පිළිබඳව උනන්දු වෙනකොට අපිට පුළුවන් නම් මේ තරම් ගැඹුරට කවිය හොයාගෙන යන්න මම හිතනවා කවි විඳින සමාජය මීට වැඩිය වැඩි වෙයි කියලා. මොකද විවිධ අක්ෂර, පද යෙදීමේ රටාවන්, විරාම ස්ථාන වගේම ශබ්ද ප්‍රයෝග හරහා කවියේ වගේම ගීතේත් ලය මෙල්ල කරන්න පුළුවන් කියලා සඳහනක් තියෙනවා. ලය කියන්නේ මේ තාලය. දැන් සංගීත ශිල්පීන්ට ලියන කෙනා උපකාර වෙන්නේ ඒ විදිහටනේ. ඒ කියන්නේ ලියන කෙනා සංගීත ශිල්පියාට නිදහස දෙනවා, උපකාර දෙනවා. සංගීතඥයාගේ ප්‍රතිභාව රෙසිසේ ඒ ගීතය තුල වඩවන්න. පද රචකයා. දැන් අපි පරිවිශ සංදේශයේ කියවනකොට රුවන් වන් රසන්දම් කැලුම් කැන් පෙනෙන්නේ වගේ කවි අපිට කියවන්න හම්බ වෙනවා. දැන් මයුර සංදේශයේදී හම්බ වෙනවා අගින්නන් රඟන්නන් සුරන්යයි සිතෙන්නේ මේ ගීතාත්මක බස්වහර කවිය තුල උපදිනකොට ඒ හරහා බොහොම ලස්සන ගීත නිර්මාණය කරන්න සංගීතඥයටත් ගායකයටත් පද රචකයා උදව් වෙනවා. එහෙම උදව් වෙච්ච තැන් හොයාගෙන ගීතේ රසමුසු තැන් අවදි කරන ජීවිතයයි ගීතයයි අතරට විශාරද නන්දාමාලිනියයි දැන් කැඳවන්නේ. සහෘදයාමි වසන්තේ නිදා යෝන් කොකිලා ගයන්නේ සුපින් ගීත හේමන්තයේදී වසන්තේ ලපල්ලෙන් වැසී උන් කුසුම්කන් නටන්නේ පිපිදැන් හේමන්තයේදී වැසී අන්ධකාරෙන් වැටී මං මුලාවේ වලාවක් ලෙසින් මා ඇදෙද්දී අයාලේ ඔබෙන් මෙත් ලැබුවේ ඒ මන්ද කාලේ වසන්තේ නිදා යෝන්
කොකිලාවන් ගයන්නේ සුපින් ගීත හේමන්තයේදී වසන්තේ ලපල්ලෙන් වැසී උන් කුසුම්ක නටන්නේ පිපිදැන් හේමන්තයේදී එපාවී සියල්ලන් පලාවිලාවේ තුෂාරෙන් නුදාවු සඳක් සීනිශාවේ ඔබයි නෙත් සැදුවේ හේමන්ත කාලේ වසන්තේ නිදාවු යොවුන් කොකිලාවන් ගයන්නේ සුපින් ගීත හේමන්තයේදී වසන්තේ ලපල්ලෙන් වැසී උන් කුසුම්ක නටන්නේ පිපිදැන් හේමන්තයේදී සහෘදයාමය අහසසේ ඔබ අනන්තයි සයුරසේ ඔබ අනන්තයි අහසසේ ඔබ අනන්තයි සයුරසේ ඔබ අනන්තයි මේ විශ්වයේ මා දකින්නේ ඔබ මැ පමණයි ඔබ අනන්තයි වෙන තතා හැඬවෙන තැනක් ඔබ මధు විත උතුරන තැනක් ඔබ තෙලි තුඩක් දැවටෙන තැනක් ඔබ පන්හිඳක් ගැවසෙන තැනක් ඔබ අඩ සඳ සැඟවෙන තැන ඔබ රළ පෙළ පෙරවෙන තැන ඔබ සිසිලස දනවන තැනක් ඔබ උණුසුම ගෙන දෙන තැනක්
අහසසේ ඔබ අනන්ත